අද අපි කතා කරන්න යන්නේ අද කාලේ හැමතැනම වගේ තියෙන අපූරු තුන්වෙනි ඇසක් ගැන. ඩ්‍රෝන යානා, එහෙමත් නැත්නම් ඩ්‍රෝන්කොප්ටර්ස් ගැන තමයි මේ වීඩියෝ එක. බලන්න පහළ තියෙන subscribe button එක තාමත් තියෙන රතු පාටටද කියලා. එහෙනම් දැන් මේක අලු පාට කරන්න කියලා ආරාධනා කරනවා. අපි එහෙනම් වීඩියෝ එක පටන් ගමු. ලෝකේ හැමතැනම වගේ මේ වෙද්දි එක එක වැඩවලට ඩ්‍රෝන යානා යොදා ගන්නවා අපිට දකින්න පුළුවන්. පහුගිය කාලේ ඇඳිරි නීති කඩ කරන පුද්ගලයන් සොයන්න ලංකාවේ පොලිසියක් ඩ්‍රෝන යානා යොදාගත්තා ඔයාලට මතක ඇති. මේ ඩ්‍රෝන් තාක්ෂණය වැඩි වශයෙන්ම භාවිතා කරන්නේ වීඩියෝකරණය සහ ඡායාරූපකරණය වගේ ක්ෂේත්‍රයන් වලට. නදුරු අනාගතයේදී ඩෙංගු මර්ධනය, වනජීවී ආරක්ෂණය, අලිමිනිස් ගැටුම් සහ ආපදා කළමනාකරණය, පුරාවිද්‍යා සංරක්ෂණය වගේ ජාතික අවශ්‍යතා ඉටු කරගන්න මේ ඩ්‍රෝන යානා තාක්ෂණය යොදා ගන්න සැලසුම් කරලා තියෙනවා කියලා තොරතුරු ලැබිලා තියෙනවා. ඒ නිසා මේ ඩ්‍රෝන යානා ගැන දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත් වෙනවා. මේ වෙද්දි ලෝකයේ බොහෝ රටවල් වල ඩ්‍රෝන යානා විවිධ වැඩ සඳහා යොදා ගන්නවා අපිට දකින්න පුළුවන්. වර්තමානයේ තියෙන කොරෝනා වසංගත තත්ත්වයත් එක්ක ඒවා ප්‍රධාන වශයෙන්ම යොදා ගන්නේ සෞඛ්‍ය අංශවලින්. හදිසි අවස්ථාවලදී සහාය ලබා ගන්න ඩ්‍රෝන් යානා වලින් ලොකු සහයෝගයක් එයාලට ලැබෙනවා. ඒක මේ වීඩියෝ ක්ලිප් එකෙන් හොඳටම පැහැදිලි වෙනවා. ඩොක්ටර් ඩ්‍රෝන්, ෆාමසි ඩ්‍රෝන්, ඇම්බියුලන්ස් ඩ්‍රෝන්, පොලිස් ඩ්‍රෝන් වගේ එක එක විදිහට මේ තාක්ෂණය යොදා ගන්නවා බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, මේ වෙද්දි ෆියුෂන් ඩ්‍රෝන් ව්‍යාපෘතියක් ගැනත් අදහස් පළ වෙලා තියෙනවා. මිනිස්සුන්ට යන්න අපහසු තැන්වලට පහසුවෙන් ළඟා වෙන්න පුළුවන් නිසා කෘෂි කර්මාන්තයේ ඉඳලා ස්වභාවික ආපදා වලින් දිවි ගැලවීමේ මෙහෙයුම් දක්වාම බොහොමයක් කටයුතු වලට මේ ඩ්‍රෝන්කොප්ටර්ස් යොදා ගන්නවා. ඒ වගේම සමහර රටවල් වල ඉදිකිරීම් ක්ෂේත්‍රයටත් මේ තාක්ෂණය යොදා ගන්න උත්සාහ කරනවා කියලා තොරතුරු ලැබිලා තියෙනවා. ඇත්තටම මොකද්ද මේ ඩ්‍රෝන තාක්ෂණය කියන්නේ? ඩ්‍රෝන තාක්ෂණය කියන්නේ මිනිසුන්ගේ වැඩ ගොඩාක් ලේසියෙන් පහසුවෙන් ඉටු කරගන්න මිනිසා විසින්ම නිෂ්පාදනය කරපු හරි අපූරු තාක්ෂණයක්. දුරස්ථ පාලකයකින් හරි එහෙමත් නැත්නම් මිනිසුන් රහිතව හරි ක්‍රියාත්මක වෙන යානාවක් ඩ්‍රෝන තාක්ෂණය යොදා ගන්න යානාවක් කියලා හඳුන්වන්න පුළුවන්. ඩ්‍රෝන තාක්ෂණය භාවිතා කරන්න පටන් ගත්තේ දෙවැනි ලෝක යුද්ධ කාලයේ කියලා තොරතුරු වල සඳහන් වෙනවා. මුලින්ම නියමුවන් රහිත දුරස්ථ පාලක ගුවන් යානා ගැන වාර්තා වෙන්නේ පළමු ලෝක යුද්ධයේදී. ඒ ඇමරිකා එක්සත් ජනපදයේ විසින් නිෂ්පාදනය කරපු හෙටරින් වර්ගයේ ෆ්ලයින් බෝම් කියලා හඳුන්වපු නියමුවන් රහිත යානයක්. නමුත් මේ ගුවන් යානය කවදාවත් භාවිතයට අරන් නැහැ. මුලදී හමුදා මට්ටමින් ඩ්‍රෝන යානා යොදාගත්තේ රහස් ඔත්තු බැලීමේ කටයුතු වලට විතරයි. ලංකාවේ තිබුණු යුද සමයේදී රහස් ඔත්තු බැලීම් කටයුතු වලට මේවා යොදාගත්තා කියලා සඳහන් වෙනවා. ඩ්‍රෝන් යානයක් වැඩ කරන්නේ කොහොමද? නියමුවන් රහිත විවිධ ගුවන් යානා පද්ධති අතරේ අද වෙද්දී අපි ඩ්‍රෝන යානා කියලා කියන්නේ මල්ටිකොප්ටර් වර්ගයේ යානාවක්. මේවායේ ප්‍රධාන වශයෙන් භාවිතා වෙන්නේ හෙලිකොප්ටර් යානාවල තියෙන තාක්ෂණය. මේකෙදි වෙන්නේ අවර පෙතිවල සුළඟින් ගුවනේදී යානය ස්ථාවරව තියාගන්න පුළුවන් වෙන එක. දුරස්ථ පාලකයකින් ක්‍රියාත්මක වෙන ගොඩක් ඩ්‍රෝන යානාවල භාවිතා කරන්නේ ලිතියම් අයන් වර්ගයේ බැටරි. මේ බැටරියක් එකපාරක් charge කරලා සාමාන්‍යයෙන් විනාඩි 30ක 35ක විතර ගුවන් කාලයක් ලබා ගන්න පුළුවන් කියලා සඳහන් වෙනවා. මේ ඩ්‍රෝන යානා නිෂ්පාදනයට කාබන් ෆයිබර් යොදා ගන්නවා. ඒ වගේම 3D printing තාක්ෂණයත් භාවිතා වෙනවා. ගොඩක් ඩ්‍රෝන යානාවල inbuilt GPS system එකක් බලා ගන්න පුළුවන්. මේ හරහා යානය ඒ වෙලාවේ තියෙන තැන වගේම හදිසියකදී දුරස්ථ පාලකයන් යානය විසන්දි වුණොත් යානය ගුවන්ගත කළ ස්ථානයටම ස්වයංක්‍රීයව පැමිණීමේ හැකියාව ඩ්‍රෝන් යානාවලට ලැබිලා තියෙනවා.
ඩ්‍රෝන් නිෂ්පාදනය කරද්දි අල්ට්‍රාසොනික් සෙන්සර්ස් භාවිතය නිතරම වගේ සිදුවෙනවා. මේකෙන් තමන් ඉදිරියේ තියෙන බාධක හඳුනා ගැනීමේ හැකියාව ඩ්‍රෝන් යානයට ලැබෙනවා. වෙන්න තියෙන අනතුරු බොහොමයක් වළක්වා ගන්න ඒකෙන් හැකියාව ලැබෙනවා. ඩ්‍රෝන් යානයක් ගුවනේදී ස්ථාවරව තියාගන්න වගේම ලබාගන්න ඡායාරූප හරි වීඩියෝ දර්ශන හරි පැහැදිලිව ලබා ගැනීම සිද්ධ වෙන්නේ විශේෂිත උපකරණයක් මගින්. ඒ වගේම ඩ්‍රෝන් නිෂ්පාදනය කරන සමාගම් සැලකිලිමත් වෙන ප්‍රධානම කාරණයක් තමයි යානයේ සමස්ත බර. මේ බර අවම කිරීම හරහා යානයට වැයවන විදුලි බලය අඩු මට්ටමක පවත්වා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි යානයේ වේගය වැඩි කරගන්නත් හැකියාව ලැබෙනවා. ලෝකයේ සමහර රටවල් වල ඩ්‍රෝන යානා භාවිතය නිසා යම් යම් ගැටලු ඇති වෙලා තියෙනවා. මේ නිසා ඒ වගේ මතුවෙන්න පුළුවන් ගැටලු හඳුනාගෙන ඩ්‍රෝන යානා හැසිරවීම සහ ඒවා නිර්මාණය ගැන අධ්‍යයනය කිරීම පාසල් විෂය නිර්දේශයට පවා ඇතුළත් කරලා තියෙනවා. ඉදිරියේදී ලංකාව තුලත් මේ තාක්ෂණය භාවිතා කරලා ජන ජීවිතය වඩාත් විශ්වාසදායී මට්ටමකට ගේන්න පුළුවන් වෙයි කියලා දැනුම් පොඩ්ඩ හිතනවා. මේ ගැන ඔයාලට මොකක්ද හිතෙන්නේ කියලා පහලින් කමෙන්ට් කරලා අපිට කියන්න. අද වීඩියෝ එකෙනුත් ඔයාලා අලුතින් දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. දැනුම් පොඩ්ඩව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම් යාළුවනේ. තවත් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.